ආයිබෝවන් ළමයි. ආයුබෝවන් ටීචර්. ටීචර්. ඔයාලට මතකයිනේ ළමයි මම ඊයේ කිව්වා අද අපිට විශේෂ ආරාධිත අමුත්තෙක් ඉන්නවා කියලා. මොකද අද අපි කතා කරන්න යන්නේ වටිනාම දෙයක් ගැන. ඒ කියන්නේ අපේ දෙගුරුන් ගැන. හරි. ඉතින් මම ඔයාලට හඳුන්වා දෙන්නම්කෝ අපේ ආරාධිත අමුත්තා. ඉතින් මේ තමයි අපේ ආරාධිත අමුත්තා. මෙයාගේ නම නිහාරිකා වෛරසිංහ මැතිණිය. Hello, Lamai. How are you? එහෙනම් මිස් නිහාරිකා ඔයා මේ පන්ති ළමයිට ඔයාගේ ලස්සන දේශනය දෙන්න. මම ඊට කලින් ඔයාට පන්තියේ ළමයි ටික හඳුන්වා දෙන්නම්. ඉස්සෙල්ලාම ඉන්නවා සුපුන්, අමල්, නිමල්, කමල්, සුනිල්, විහාරි. ඊළඟ පොලිමේ ඉන්නවා නයන, නයනා, අමර, බන්දු, පසිඳු. මං ඉස්සල්ලාම පසිඳ පුතාගෙන් අහන්නම්කෝ. පසිඳ පුතා මේ ලෝකෙ වැඩියෙන්ම ආදරේ කාටද? ටීචර් මම මේ ලෝකෙ වැඩියෙන්ම ආදරේ මගේ සුදු අම්මිට. බොහොම හොඳයි. අද කාලේ ළමයි එහෙම තමයි ඉන්න ඕනේ. එහෙනම් පසිඳ කියන්න ඔයාගේ සුදු අම්මිට ඔයා මොන ගාතාව කියලාද වඳින්නේ? ගාථා නම් කියලා වඳින්නේ නෑ ටීචර්. හැබැයි ඒක නම් මට හැම වෙලේම වදිනවා මාව දාලා යන්න එපා සුදු මහත්තයෝ කියලා.